මංගල ධර්ම දේශනාව කරමින් තථාගත බුදු පියාණන් වහන්සේ පස්වග භික්ෂුන් නමතා එම ප්‍රකාශ කළ බව. දෙමේ වික්‍රයන්තා පබ්බජිතේන සවිතබ්බා කියලා. ඒතේ බික්කේ උභවන්තේ අනුපගම්ම මේ අන්තරික තෙලෙමින් නැතුව මජ්ක්‍ධිමා පටිපදාත්ත තාගතේන අවිසම්බුද්ධහ කියලා තමයි පහදලි කරන්නේ. චක්කුකරණේ ඇස පිණිස ඥානකරණේ ඥානයේ පිණිස උපසමාය සංසිඳීම පිණිස සම්බෝධය අවබෝධය පිණිස නිබ්බානාය නිර්වාණයට පැමිණීම පිණිස සංවත්තති. දැන් මම මේ සූදානම් වෙන්නේ එදා හිටපු අය අත්කිලමතාන යෝගී ගිය හැටි එදා හිටපු අය කාමසකල් විඳපු හැටි ඔබට උගන්වන්න නෙමෙයි. කිසියම් වාසනාවකට බෞද්ධ වශයෙන් ඉපදලා ඉන්න අපි තථාගත බුදු පියාණන් වහන්සේ ඉගැන්වීම් කෙරෙහි අවධානය යොමු කරලා බැලුවොත් මේ වචනවල අර්ථ අප වෙනුවෙන් තේරෙනවා. එදා හිටපු අය වෙනුවෙන් නෙමෙයි. අපිත් මේවා කරමින්ද ඉන්නේ. මේ අන්ත දෙකේද ඉන්නේ. අන්ත දෙකේ ඉන්නවා නම් අර නිබ්බානාය සංවත්තතිය සඳහා අන්ත දෙකම රුකුලක් වෙන්නේ නැහැ. උභවන්තේ අනුපගම්ම. මේ දෙකටම නොපැමිණ මධ්‍යම ප්‍රතිපදාවකට එන්න ඕනයි කියලා. මම මේ අන්ත සම්බන්ධයෙන් පාසල් මට්ටමේ තියෙන අර්ථය අරගෙන ඊටම සිට දැනගට යුතු තැන දක්වා යන්නට කල්පනා කරනවා. ගැඹුරට යන්නට. ඔබට මතකද? ශරීරයට සැපදීම, ශරීරයට දුක් දීම කියලා ඔකට සිංහල වචනයක් දාගත්තා. කාමසුකල්ලිකාන යෝගේ ශරීරයට සැපදීම. අතකලමතාන යෝගේ ශරීරයට දුක් දීම. ඉතින් වැඩි කන්නේ බොන්නෙත් නැතුව, නොකා නොබීන්නෙත් නැතුව හිටපුවා මධ්‍යම ප්‍රතිපදාව කියලා සමහර ළමයි හිතන්නත් ඇති. හොඳට සුව පහසු යන ඇඳුම් පැළඳුම් අඳින්න නැතුව මධ්‍යමෙන් හිටපුවාම දුක් විඳින්නෙත් නැතුවම කියලා. ඒ පිළිතුරු හරියනවා විභාගෙට. නමුත් අනුගමනීය ප්‍රතිපදාවකට ඒ පිළිතුරු හරියන්නේ නැහැ. ඒ නිසා මේ අනුයෝගෝ දුක්ඛෝ කාමසකල්ලිකානුයෝගෝ දුක්ඛෝ කියන පදය ගැඹුරට හොයාගන්න ඕන. යෝගෝ කියන්නේ යෙදෙනවට. අනුයෝගෝ කියන්නේ නැවත නැවතත් යෙදෙනවට. සුඛ අල්ලිකානෝ කියලා කියන්නේ ඇලි ගලි වාසය කරනවට. කාම සුඛයේ කෙරෙහි ඇලි ගලි නැවත නැවතත් ඒ සැපත හොයමින් ඒ තමයි මිනිසෙක් විසින් ලැබිය යුතු උපරිම සැපත කියලා හිතලා ඒ වෙනුවෙන් කාලය ධනය සමය සම්පූර්ණයෙන් කැප කරනකොට සමහර විට ඒ අදහස සෑහෙන දුරට හරියන්න පුළුවන්. එහෙම නැත්නම් ශරීරයට සැපදීම කියලා ගන්න එපා. ඉන්ද්‍රයන් පිනවීම කියලා ගන්නත් එපා. ශරීරය ඉතින් මියගෙන් පස්සේ ශරීරය තියෙනවා, ශරීරය සැප දුක දෙක දන්නේ නැහනේ. ශරීරයක් තියෙනකොට සැප දුක දෙක දන්නේ සිතින්. අපි කතා කරලා ඇහැ පිනවනවා කන පිනවනවා කියලා අපේ බැලු බැලමට හරි. පස්දර පිනවනවා කියලා තමයි හරියන්නේ. නමුත්
එකිනෙකට වෙනස් අරමුණු ගන්න, එකිනෙකට වෙනස් අරමුණු ගොදුරු කරගන්න පුළුවන් විදිහට සත්වයාට ඉන්ද්‍රිය පහක් පිහිටලා තියෙනවා කියලා කියන්නේ. ඉන්ද්‍රිය පහට අරමුණු ගන්න බෑ කියලා කියන්නේ. එකිනෙකට වෙනස් අරමුණු රස නොගන්නා වූ ඉන්ද්‍රයන් පහක් වේ. එහෙනම් ඉන්ද්‍රයන් පිනවන්නේ නැහැ. මේ ඉන්ද්‍රිය පහට සිත පිනවයි. සිත පිහිටයි. සිත උන්ගේ අරමුණු රසය අනුභව කරයි. ඒක එහෙමනම් ලෝකේ පවතින දේවල් පස් ආකාරයකින් ගන්න ස්වභාවයෙන්ම අපි දොරවල් පහක් කරන් මෙලොවට එනවා. පස්දර පිනවනවා, ඉඳපිරන් පිනවනවා කියන එකේ තේරුම පස් ආකාර අරමුණු වලින් සිත පිනවනවා කියන එක. අනේ එතකොට ආගම් ભેදයකින් තොරව මේ සමාජයේ ලෝකෙ කොහේ හිටියත් දරුවෙකුගේ තරුණ කාලයක් වෙන විට ඉන්නහාට ජීවිත අවසානය දක්වා රූපේහි, ශබ්දේහි, ගන්ධේහි, රසේහි, පහසෙහි සැප තිබෙන බව තේරෙනවා. සැප විඳිනවා. වේදිත සුඛය. එතකොට ඒක රූප, ශබ්ද, ගන්ධ, රස, ස්පර්ශ වශයෙන් විඳින එකට කියනවා පංචකාම සුඛය කියලා. පස්කම් සැප. අනේකටයි ඉදරන් පිනවීම කියලා කියන්නේ. අනුയോഗෝ කියලා කියනවා එක සැරයක් වින්දට මැදි නැවත නැවතත් ජීවිත කාලය පුරාම විඳිනවාට. එතකොට ඔබ රැකියාවක් කරලා ගෙවල් දොරවල් හදාගෙන යාන වාහන අරගෙන විවාහ වී නිවසේ සිටමින් තවත් අය නිවස වෙනුවට විහාරස්ථානයේ හෝ නැත්නම් ආරණ්‍යයක් හෝ භාවිතා කරමින් ශික්ෂාපද මට්ටමින් වෙනස් සංවරයක ඉන්නවා. නමුත් ඔවුන් කරන්නේ චිත්‍රපටයේ, ගීතයේ, සංගීතයේ මේ කියන කාරණා වලින් සැප හොයන එක නම් අන්න එතකොට ඔවුන් සියල්ල කාමසුකල්ලිකාන යෝගී. කාමසුකල්ලිකාන යෝගීන් සඳහා ඕරම් භාගය කියන සංයෝජන පහ ෆ්ලෑෂ්ටි කරලාමයි තියෙන්නේ. විඳින්න ගියොත් මේ පහට බැඳෙනවාමයි. ඒ වුණාට අපි ස්වභාවයෙන්ම මිනිසුන් වශයෙන් ගත් කල ඒ සැපත තමයි හොයන්න සහ ප්‍රිය කරන්නේ. ඒ නිසා ඒකේ ඒ සැපතක් නෑ නෙමෙයි, ඒකට කාමසුඛයයි කියනෝ ලැබේ කියලා පෙන්නලා තිබෙනවා බුදුරජාණන් වහන්සේ. ඒකේ සුඛය අපි හිතන විදිහට නෙවෙයි තියෙන්නේ කියන එක අපි දන්නේ නෑ. අපි හිතන්නේ කොහොමද? ඒ සුඛය බාහිර ලෝකේ තියෙන රූප, ශබ්ද, ගන්ධ, රස, ස්පර්ශ වල තිබෙනවා අපි විඳිනවා කියලා. නමුත් බුදුරජාණන් වහන්සේ සංකප්ප රාගෝ පුරිසස්ස කාමා නේතේ කාමායානි චිත්‍රානි ලෝකේ. අර ඔබ කියන රූපය, ශබ්දේ, ගන්ධ, රස, ස්පර්ශ කියලා ගන්නා වූ බාහිර විචිත්‍ර වස්තුන්ගේ ඇති කාමයක් නැහැ.
ඒ වාස්යෙන් ඔබේ හිතේ හදාගත් එකක් තමයි මේ කාමය කියලා කියන්නේ කියලා. අන්න එතකොට කාමය කියලා කියන්නේ තියෙන දෙයක් විඳිනව නෙමෙයි. මිරිඟුවක් පසුපස යනවා කියලා පෙන්නන්නේ සිහිනයක් කියලා කියන්නේ. තියනවා වගේ පෙවුනට එහෙම දෙයක් නැහැ. අපි හදාන විඳිනවයි කියන එක. මේකේ සංයෝජන ස්වභාවය අපි පසුව තව කතා කරමු. ඉන්දියානු සමාජයේ අර රම්මෙසුග සුබ මාලිගා සිදුහත් කුමරුට තිබුණා වගේ අනිත් අයටත් මේ සුඛ විහරණය තිබුණා. ඒ සුඛ විහරණයේ සැප මදිව නැත්නම් ඒ සුඛ විහරණයේ අවසානයේ ජාති ජරා ව්‍යාධි ශෝක මරණ සහිමි වෙන බව සහ එන් මිදෙන්න බැරි බව තේරුම් ගත්ත අය. මේක අතෑරියා. අවබෝධයෙන් අතෑරියා නෙවෙයි. ගෙදරින් කැලේට ගියා. ඊට පස්සේ සමහර සූත්‍රවල පෙන්නනවා අර ඔබ ඉගෙන ගත්ත ශරීරයට දුක් දීම කියන වචනේ යටතේ කටුක ජීවිතයක් ගත කරන ආකාරය. අනව හැරි අඳිනවා, ගොම කනවා, දානි දුන්නට ආහාර දුන්නට ගන්නෙ නැහැ, ගැබිනියක් දුන්නට පිළිගන්නේ නැහැ, ආසනයක් පිළිගන්නවට පිළිගන්නේ නැහැ. මහ විශාල විස්තරයක් අපට වැඩක් නැහැ. ඒවා දැන් නැහැනේ. දති වෙච්ච දේවල්. දැන් මේක මේ අපි ඉඳුරන් පිනවන ලෝකේ අපි ඒක නිවන කියලා හිතනවා. ඔවුන් ඒක අතහැරලා ගිහින් තව වෙන දෙයක් හොයනවා. ඔය අර අපි ඒකට පෙන්නන්නේ අත්ත කිල මතානු යෝගෝ කියන එකේ තේරුම අර කායට දුක් දීම කියලා තමයි බොහෝ දෙනා කල්පනා කරන්නේ. නමුත් සැප දුන්නෙත් කායට නෙමෙයි සිතට. කර්කස ඉරියව් භාවිතා කිරීම තුළින් සිතට තමයි මේ නොදී ඉන්නේ. දානේ පිළිගන්නන්න ගැහුවට එන්නේ නැහැ. ආරාධනා කරාට එන්නේ නැහැ. එහෙම ඒ හැම එකක්ම බැහැර කරනවා. නොකිරි ප්‍රතික්ෂේප කිරීම. නමුත් එකෙන් කියන්නේ කැලයට ගිහින් නොකානොබී ඉඳලා දුක් විඳිනවා කියන එක නෙවෙයි. අත්ත ක්ලමත අනුയോഗෝ දුක්ඛෝ. කිලමතානුയോഗෝ යෝ. අත්ත තමා එත කියන්නේ කය නෙවෙයි එතන. කයට වේද වේදනා දෙනවා කියන අර්ථයෙන් තමයි සමාජයේ පාවිච්චි කරන්නේ. ක්ලාන්ත වෙනවා කියන එක මතකද ඔබට? වෙහෙසටපත් වෙනවා, තවනවා කියන්නේ. අරමුණු රසය මෙහි විඳීමෙන් තමා ඉටු කරගන්නවා. තමා සතුටු කරනවා. ඒ තමා යනු කය නෙමෙයි, කය උදව්වෙන් අරමුණු රසය මමත්වෙන් ගන්න විඳීම. මේ ගෙදර දොර අතහැර වනාන්තරයට ගිය අය මේ මුල් සංයෝජන පහ කැඩුවේ නැහැ කවුරුත්. අර දුක් විඳීම අරමුණු වලට ඉඩ නොදීම යටතේදී සංසුන් සමාධියක් හොයාගෙන මේ පහ යට කරලා වෙන ඊට පස්සේ ඒ සංසුන් සමාධිය දියුණු කරන්න උත්සාහ කළා. සංසුන් සමාධියෙන් කරන්නේ එක ආයතනයක්. අර රූපයට, ශබ්දයට, ගන්ධයට, රසයට දෙන කාමයේ එන්න නොදී යටපත් කරන එක. ආනෙකට තමා තවනවා කියලා. නොදීමෙන්. අනුയോഗෝ නැවත නැවතත් ඒක යෙදෙනවා. මේක අරමුණු ඉටු කර ගැනීම, අර අරමුණු නොදී වෙන දෙයක් හෙවීම. එදා ඒක කළයි කියලා ඒක විස්තර කතා කරගත්තට අපට වැඩක් වෙන්නේ නැහැ. අදත් මේක තියෙනවා ධර්මයේ තේරුම් ගත්තේ නැති
භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකා සිව්වණක් පිරිස ගාවම කියන එක තේරුම් ගන්න ඕන. මේ බුදුදහම සද්ධර්මයේ මූලික කොට හික්මීමක් නේ. එනවා ධර්මදේශනා ප්‍රතිපදාවක් තියෙනවා. එම නිසා බුදු සමයේ බණ භාවනා. නමුත් ඇතැමුන් බණ හොයන්නේ නැතුව භාවනාව වලට යනවා. සංසුන් සමාධි උපදවා ගන්න ලබනවා. ඒ සමාධියේ ඉන්න කැමති නිසා අනිත් අරමුණට නොදී ඒ සමාධිය අරමුණු යටපත් කරන් ඉන්නවා. රූපේ ශබ්දේ ගන්ධේ රසේ අරමුණු වෙනුවට ඊළඟට එන අරමුණ පිළිබඳ උන්ට තේරෙන්නේ නැහැ. මේ සංසුන් සමාධියක් හදන් ඉන්නකොට සිත විසින් ඊට වඩා එහා දෙයක් හදලා දෙනවා සංසුන්කමට ගැලපෙන. ඒ ඔස්සේ බලන් හිටපුවාම තමයි ඔය දිවස දිව කරන පරචිත්ත විඥානයේ පුබ්බේ නිවාසන ඥානය කියලා ඒ පැත්තට තියෙන කාරණා සහ තව එහාට ගියොත් රූපාවචර ධානය ආයතනයක්. ඒක නෙවීම නෝ කියලා තේරුම් ගත්තත් නෙවෙයි කියලා තේරුම් ගත්තොත් තව එහාට හමුණු රූපාවචර ධානය. අන්න තමා තවන යෝගය. අනුയോഗ නැවත නැවතත් එන්න දෙන්නේ නැතුව තමා තවනවා තමා සිහින් කරනවා. මේක මමත්වයේ ඉටු කරගන්නවා අරක මමත්වයට නොදී එතකොට මමත්වයේ සියුම් වෙනවා. කොතරම් සියුම් වෙනවද කියනවා නම් ඒ ලබා තිබෙන ලෞකික සමාධිය පරම ශාන්තිය පරම සුවේ නිවන කියලා හිතනවා. එනිසා ඒන් කාලක්‍රියා කොට බුදුවරයෙක් දෙන්නෙක් තුන් දෙනෙක් පහළ වෙන තරම් එන්න වෙන්නේ නැති මේ සම්සුන් සමාධියේ ආකාසානංචායතන විඥානංචායතන ආකින්චඤ්ඤායතන නේව සංඥානා සංඥායතන තැන් වලට වෙලා ඉන්න වෙනවා. ඔබ වගේ කෙනෙක් නැති වුණාට මුලාවක් තියෙනවා. ඉවර නෑ. යටපත් කළා වූ ක්ලේශයන් ඉවර වෙයි නෑ. යාව සන්තා සමාපatti ආගන්තාරෝ පුලබ්බවන් සාන්ත සමාපatti නම් තියෙනවා තමයි ඒ වුණාට බිඳුනහම පුනර්භවයට එන්න එනවා. එහෙනම් ඔය කණ්ඩවෙන්ට නොදී ගිනි වලින් තවන එක කියන අර්ථය විතරක් ගන්න එපා අත්කලමතාන යෝගය කියලා. මුල් සංයෝජන පහට බැඳීම අත්කල කාමසුකල්ලිකානු යෝගයයි. ඒක මගහැර ගිය අය අග සංයෝජන පහෙන් හතරකට බැඳීම අත්කලමතාන යෝගයයි. ඇයි හතරකට බැඳීම කියලා මම කිව්වේ? සමහරුන්ට උපදින්නේ රූපාවචර ධානය. ඒක මමත්වෙන් ගත්තහම මානෝද්දච්ච අවිද්‍යාව. ඒතකොට රූප රාග මානෝද්දච්ච අවිද්‍යාව හතරයි. තව එහාට දිනු කරනකොට ඒක නිවන නෙවෙයි කියලා හිතනම රූපී ධානය හම්බ වෙනවා. දැන් අරූප රාග මානෝද්දච්ච අවිද්‍යාවෙත් හතරයි. දැන් මේ අන්ත දෙකේම මොකද්ද තියෙන්නේ? සංයෝජන. සසරට බැඳීම. එහෙනම් අන්ත දෙකම සංයෝජනයන්ගෙන් මිදලා නැන්නේ. ඒක තමයි අත්හල යුතු අන්ත දෙක කියලා කියන්නේ. අත්හල යුතු අන්ත දෙක කියන එකේ තේරුම gedara dora අතහැරලා කැලේට ඵලයන් කැලේ අතහැරලා මැද්දට වරෙන් කියන එක නෙවෙයි. එනකින් gedara dore අතහැරලා කැලේට යන්න වෙනවා මේක අතහරින්න. අරක කැලේ ඉන්න එක අතමත ඒකත් අතහරින්න කොහෙද ඉන්නේ එතකොට? එහෙම නෙවෙයි යාත්තේ ගන්න ඕන.
ඔබේ මව්පියන්ගේ මව්පියන් මේ ලෝකේ ඉපදිලා කාලා බීලා දොරවල් හන්දරවල් ගෙවල් දොරවල් හදලා දරුවන් හදලා වඩලා මේ ඉන්ද්‍රිය ගෝචර සැපත විඳලා ඉටු කරගන්න බැරුව ඇති වෙන්නේ නැතුව පරලෝ ගියා. වර්තමානයේ ඔබටත් ජීවිත අවසානයේ සිදු වෙන්නේ ඇති වෙන්නේ නැතුව පරලෝ යන්න. එතකොට එහෙමනම් මේකේ තියෙනවා දෙකේම භව බන්ධනය. අන්න ඒ නිසා භව බන්ධනේ නිදහස් වෙන්න මේ යෝග දෙකේම පාරක් නැහැ. මේ භව බන්ධනේ තියෙනවා කාමසුකල්ලිකාන යෝගේ පාපයේ පින්න කියලා දෙකකට බෙදාගෙන හරි දුක් වැඩිපාරේ සහ සැප ලෞකික සැප වැඩිපාරේ යන එකක්. කාම දුගතියට යන පාර, කාම සුගතියට යන පාර. ඒවට සත්වයා අහු වෙලා ඉන්නේ. මුල් සංයෝජන පහට අහු වෙලා ඉන්නේ. අර ඉන්දියානු සමාජයේ ඔය සංයෝජන පහ කැඩුවා නෙමෙයි කලේ බුදුන් වහන්සේ පහළ වෙන්න හිටපු අය. අතකල මතාන යෝගයේ යෙදීම තුළින් උපදින්නා වූ ධාන වලින් මේ පහ යට කළා. නීවරණ යට වූයේ වෙයි කියලානේ පෙන්වන්නේ. නිවීම නම් වූ සත්වයේ වහන ධර්ම වලට කියනවා නීවරණ. කාමච්ඡන්ද ව්‍යාපාද තීන මිද්ද උද්ධච්ච කුක්කුච්ච විචිකිච්ඡා. ඔබලඟ තියෙනවා. ධානලාභින් ඒවා නැතුව නෙමෙයි යට කළා. යට කරනකොට තමයි ධාන හම්බ වෙන්නේ. එහෙනම් මේ දෙකේම භවබන්ධනයේ තියෙනවා බුදුන් වහන්සේ දේශනා කරවා දාලා භවබන්ධනෙන් මිදෙන්න මධ්‍යම වෙන්න ඕන. අර ළමා කාලේ වැඩියෙන් කෑවහම කාමස්කල්ලිකානයක නොකා හිටියොත් අතකන තනක ටිකක් කෑවහම ඇති කියලා කියන එක නෙවෙයි. චක්කුකරණී ඥානකරණී උපසමාය අවිඤ්ඤාය සම්බෝධාය නිබ්බාන සංවත්තති. ඒ සඳහා මේ පාරවල් දෙකේ නැහැ. අත්තකල මතාන යෝගෙත් නැහැ. කාංශකල්ලිකාන යෝගෙත් නැහැ. ඒක අනුයෝගෙන තියෙන්නේ. නැවත නැවතත් යෙදීම. අරමුණු රස ඉටු කරගන්න බලන එක. එතකොට කම්සුව නිවන කියලා හිතනවා ඒ ඉන්ද්‍රිය ගෝචර සැපේ තින අය. ධානසුව නිවන කියලා හිතනවා ඒ ධාන උපදවා ගත්ත අය. කම්සුව විඳින අය සක්කාදිට්ඨි විචිකිච්ඡා සිලබත පරාමාස කාමරාග පටිගෝලින් අහුවෙලා ඉන්නවා. ධානසුව විඳින අය රූප රාග අරූප රාග මාන උද්දච්ච අවිද්‍යාව වලින් අහුවෙලා ඉන්නවා. අන්න අනුയോഗයේ ප්‍රතිඵලය. නැවත නැවතත් දීම. අත්හරිනවා කියන්නේ ඇසෙන් කනෙන් නාසෙන් දිවෙන් රූප නොබලා ඉන්නවා කියන එක නෙමෙයි. මේ විඳින එක ඇත්තටම තියෙන එකක්ද? හදාගෙන විඳිනවද? ලෝකේ තියෙන එකක් විඳිනවද? සිතුවිල්ලක් තලු මරනවද? කවදාවත් ඇති වෙනවද? අන්න එහෙම විමර්ශන ඥානයක් ඇති වෙන්න ඕන. විමර්ශන නුවණක් ඇති වෙන්න වෙනවා. ආත්ම 500ක් ඈතට වැළුවත් මිනිසුන් ඒ යුග වල තිබෙනා වූ මේ පහසුකම් භුක්ති විඳිමින් මේ කාමයන් ඉටු කර ගැනීම පරණ සැප වශයෙන් සැලකුවා. අද සලකන අය ඕන තරම් ඉන්නවා. එසා සම්පූර්ණ කාලය ධනය ශ්‍රමය දියුණුව වෛද්‍ය පහසුකම් මුදල් හදල් ඔක්කොම දෙනවා. දැන් ඇති කියලා ඇති වුණ කෙනෙක් එහෙම නැහැ.
අන්න ඒ නිසා තමයි තථාගත බුදු පියාණන් වහන්සේ මේ අරමුණු සම්බන්ධයෙන් ආස්වාදය එහි ආදීනවක් තියෙන බව පෙන්නලා එබැවින් ආස්වාදයෙන් මිදීම අවශ්‍යයි කියලා නිර්දේශ කරන්නේ. නිස්සරණය. එතකොට ඒක තේරුම් ගැනීමේ ප්‍රතිඵලයක් වශයෙන් නේද කෙනෙකුට එන්න පුළුවන්කමක් තිබෙන්නේ. මේ අපි හොඳයි සැපයි සාරයි කියලා විඳින දේ ජාති ජරා ව්‍යාධි ශෝක මරණ සහිත අපාය හෝ මිනිසුන් හෝ දිව්‍යයන් අතර උපදිමින් භව ගමන දීර්ඝ කරන භව ගමනේ නිමාවක් නැති එකක් බව කවදාවත් අනුയോഗී නැවත නැවත යෙදෙනවා. ඊයේ යෙදුණා අද යෙදුණා හෙට යෙදෙනවා නැවත නැවත යෙදෙනවා නැත්නම් ඇසෙන් කනෙන් නාසෙන් දිවෙන් කයෙන් නැවත නැවත යෙදෙනවා. මෙදලා සතුට ලබනවා. විඳින සතුට. විඳින සතුට 16න් එකයි ඒක යටින් තියෙන විඳීම මමකට නොගත් සතුට 16න් 15යි කියලා බුදුහාමුදුරුවෝ ලොකු සතුටක් පෙන්නලා මේ පුංචි සතුට අතාරින්න ඕන කියලා පෙන්නනවා ලොකු සතුටට එන්න නම්. නමුත් අපට ඒකේ සැප තිබෙනවා නම් අපි ඒක සුඛයක් වශයෙන් දකිනවා නම් අතාරින්නේ නැහැ. අනිසා ආස්වාදයක කාමයේ කියන එක අපි කියමු ආස්වාදය කියලා. ඒකේ ආදීනවයක් හෙවත් අයහපත් විපාකයක් තියෙනවා. ඒ අයහපත් විපාකේ දැක්කොත් තමයි අර කාමයන්ගෙන් මිදෙන්න නැත්තම් නිස්සරණයට හිත යොමු කරන්න හිතෙන්නේ. කොහොමද අපි ඒක හොයාගන්නේ? මේ රස විඳීමම තමයි භවවන්දනයට හේතු වෙන්නේ. රස විඳින්න දීලා මායාව භවබන්ධනය තුළ තියාගන්නවා. අර කුරුල්ලන්න කන්න දීලා උගුල්ලට අල්ලගන්නේ. ඒ වගේ මේ සැපතට මුලා කරලා සසරේ රඳවා ගැනීම මායාව විසින් නටවපු උගුලක්. නමුත් ලේසි කෙනෙක් ඒක උගුලක් බව තේරුම් ගන්නේ නැහැ. ඒ නිසා නැවත නැවතත් යෙදීම කියන අනුയോഗ කියන ඔස්සේ ජීවිත කාලෙම ගත කරනවා. අන්තිමට මේ ඉන්ද්‍රියන්ගෙන් සිත උපදවා ගන්න බැරි වෙන නිසා ඉන්ද්‍රියන් දුර්වල වෙනවා. ඇස කන ආදී දේවල්. නමුත් ඒවා තුළින් තමන් සැපතක් තියනවා කියලා ගත්ත මුලාව දුරු කරගන්න බැරි වෙනවා. ඒකයි අර භව බන්ධනය කියලා පෙන්වන්නේ. එහෙනම් ආයෙත් මේ වචන තේරුම් ගන්න අත්කලමතානුയോഗයේ මුල් සංයෝජන පහට අසු වීම. සැපින් දෙන්න ගිහින්. වචන වැරදුනා කාමසුකල්ලිකානුയോഗයේ මුල් සංයෝජන පහට අසු වීම. අත්කලමතානුയോഗයේ අග සංයෝජන මේවා යට කරන ගිහින් මේවා එපා කියලා සැප එපයි කියලා තමයි කැලේට ගිය අරගොල්ලෝ. ඒගොල්ලෝ ඒ හතරට පහෙන් හතරකට අහු වෙනවා. මේ අසුවීම කියන එක තුල මොකද්ද තියෙන්නේ? මීට වඩා ගැඹුරින් හොයන්න ඕන කාරණයක් ඒක. ඒක හොයන්න ඉගෙන ගන්න ඕන පුද්ගලයෙක් තුළ නෙමෙයි. අරමුණක් තුළ.
ඇසෙන් කනෙන් නාසයෙන් දිවෙන් කයෙන් ගන්නා වූ අරමුණක් තුල තමයි මේ අනුയോഗය හොයාගන්න ඕන. එතකොට අර වගේ සංසුන් සමාධියක් හොයාගත්ත කෙනෙක් ඉන්නවා නම් ඔහු සමාධිය තුළ භව බන්ධනය හොයාගන්න ඕන. කාමයන්ට ගිජි වී සිටිනවා නම් ඒවා තුළ එයින් මිදෙන ආකාරය තේරුම් ගන්න ඕන. ඒවා ඈත් කරන ගින් අරවට ඉන්නවා නම් ඒකේ තියෙන සංසාර බන්ධනය තේරුම් ගන්න ඕන මිදෙන්න. ආයෙ මෙහෙන්න ඕන නැහැ. ගිහින් කියන්නේ එහෙ ගිහින් නෙමෙයි මෙලෝ උපදවගෙන ඉන්නවා නම්. එනිසා තථාගතයන් වහන්සේ වදාරන්නේ අරූපී වත අරූපාවචර ධානලාභියා තමන්ගේ ධානය අනිදුක්ඛ අනාත්ම වශයෙන් බලන්න ඕන කියලා. එහෙනම් ඔබට ධානය නැත්තම් ඔබ බලන්න ඕන ඔබේ කාමයේ අනිදුක්ඛ අනාත්ම වශයෙන්. දැන් මේ අරමුණ තුන බලනවා කියන එක කොහොමද මම කියන්නේ? ඒක භව බන්ධනයක් වෙන හැටි. අන්න ඒක තමයි කාමසුකල්ලිකාන යෝගයේ බන්ධනයේ සිදුවෙන ආකාරය කියලා කියන්නේ. අරමුණු රූපේ ශබ්දේ ගන්ධ රස වශයෙන් විඳින්න ගියාවුහම ඒවයි ඇති වෙන ඇලීමේදී ගැටීමේදී ඒවා මමත්වෙන් ගැනීමක් කරනවා. මමත්වෙන් ගැනීමේදී මගේ ආත්ම කියන බන්ධනයට අහු වෙනවා වචනින් කියන්නේ නැති වුණාට. එවිට කියනවා මමත්වෙන් ගත්තාම මාරයට අහු වෙනවා. මඤ්ඤමානෝකෝ බික්කු බද්දෝ මාරස්ස. අන්න ඒක තමයි කාමසුකල්ලිකාන යෝගයේ ආදීනමය. අත්තකලමතාන යෝගයේත් බද්දෝ මාරස්ස. ඒක වෙන විදිහකට. ඒක තමයි ඒකේ භව බන්ධනය. මෙන්න මේ විදිහට මේ දෙකම දුක්ඛෝ වෙන්නේ අන්න එහෙමයි. ඒක අපි මෙහෙම කතා කරමු. ගැඹුරින්. මම ඇස තුළ පැහැදිලි කළොත් කන තුළ නාසය තුළ දිව තුළ කය තුළ සිත තුළ ඒක තේරුම් ගන්න තරම් ඔබ සමත් වෙන්න ඕන. ධානලාභී හිටියොත් ධානය සම්බන්ධයෙන් ඔහුට කතා කරමු. ඔබට මං හිතන්නේ ඒක අවශ්‍යයි කියලා. මෙන්න මේ කොටස් අර සාමාන්‍ය බුදු සමය උගන්වන පොතපතේ විභාග පාස් කරන්න උගන්වන බුදු පොතපතේ නෑ. ඔබට එතකොට තේරුම් ගන්න පුළුවන් වේවි. පව තුල අවිද්‍යාපත්‍ය සංඛාරා, පින තුල අවිද්‍යාපත්‍ය සංඛාරා නැත්නම් ඇස තුල කන තුල නාසය තුල දිව තුල කය තුල අවිද්‍යාව සත්‍ය සංඛාරා නම් වූ වැරැද්ද සිදුවෙන බව. අන්න එක තමයි අනුയോഗයේ තිබෙනා වූ බන්ධනීය ස්වභාවය සහ ආදීනවය. එහෙනම් අපට අරමුණු අල්ලා නොගැනීමෙන් අවසන් කිරීමේ මධ්‍යම ප්‍රතිපදාවක්. රූප ශබ්ද ගන්ධ රස. ධානලාභියාට ධානයේ මමත්වෙන් නොගැනීමෙන් ප්‍රතිපදාවක්. දෙකොල්ලන්ටම අල්ලා ගැනීම වෙනුවට අල්ලා නොගැනීමේ ප්‍රතිපදාව තමයි වැදුම් පිළිවෙත කියලා කියන්නේ. මේක ඉතින් සත්‍යභංග සූත්‍රයේ හෝ එවත් මේ ධම්සක් පැවතුම් සූත්‍රයේ හෝ තියෙන පරිදි විස්තර කරන්න ගියොත් මේ කාලය මදි වෙනවා. එනිසා අපි දැනට අපි පොදු පෙළකින් කතා කරලා ඒක තමයි කෙනෙක් ගාව ඇස තුළ කන තුළ නාසය තුළ සිදුවෙන්නේ කියන එක තේරුම් ගන්න.
අන්න ඒක තමයි අනුയോഗය කියන එකේ තේරුම. නැවත නැවතත් විදීම තුළ භව බන්ධනය. මේක මව්කුසෙන් බිහිවූ ලදරුවා ජීවිත තරුණයෙක් වෙලා මැදියට ඇවිදින් මහල්ලෙක් වෙලා මරණයටපත් වෙනවා කියන ජීවිතය තුලින් බලන්නේ නැතුව අරමුණු රසය තුලින් බලන්න පොඩ්ඩක් ඉගෙන ගන්න. එතකොට මෙහෙමයි සංයුත්ත නිකාය පෙළ දහම් වල පවතින්නේ. තින්නම් සංගති පස්සෝ ඇහැට කනට නාසයට දිවට කයට සිතට කරුණු තුනක එකතු වීමෙන් පළවෙනි චෛතසිකයවත් ස්පර්ශය පහළ වෙනවා. ස්පර්ශය අපිට ඕන විදිහට විඳින්න ලෑස්ති කරගන්නවා. පස්සපච්චා වේදනා. තම තමන්ට රුචි අරුචි පරිදි. විඳින්න ගියාම ඒකත් එක්කලා ඇලෙනවා ගැටෙනවා වේදනාපච්චා තණ්හා. තණ්හා වුණාම අන්න සසරට ඇලෙන්න අවශ්‍ය බැඳීම සිදු වෙනවා උපාදාන. උපාදාන වුණාම සසරේ නැවත උපදින්න අවශ්‍ය හේතුවක් චිත්තාභ්‍යන්තරේ නිදා ගන්නවා බව. මෙන්න අරමුණු රසයේ මමත්වෙන් ගෙන විඳීමේ ප්‍රතිඵලය අනුയോഗයේ ප්‍රතිඵල ආදීනවය. සසරට බැඳෙන එක. ඒ තණ්හා උපාදාන භවයට ඇහැ තුල ගත්තත් කන තුල ගත්තත් නාසය තුල ගත්තත් දිව තුල ගත්තත් පව තුල ගත්තත් පින තුල ගත්තත් කියනවා අවිද්‍යාපත්‍ය සංඛාරා කියලා. අනේක තමයි මායя අපට නොදැනෙන්න එළලා තියෙන බන්ධනේ හැටි. ඒක අපි කතා කරන රූපේ ශබ්දේ ගන්ධේ රසය අර ධාන සම්බන්ධයෙන් අපි කතා කරන්නට අවශ්‍ය නැහැ. නමුත් ඒකෙත් පවතිනවා ඒක. එතකොට පව හෝ පින නෙමෙයි. ඒ උපදවාගත්ත රූපී හෝ අරූපී ධානය. ඒක ඇහැට කනට නාසයට දිවට කටේ මනෝද්වාරිකව පවතින්නේ. ඒකෙත් ඔය පස්සපච්චා වේදනා වේදනාපච්චා තණ්හා තණ්හාපච්චා උපාදාන උපාදානපච්චා භව කියන වැරද්ද තියෙනවා. එතකොට ඒක උද්දම් භාගී. රූප රාග මානුද්දච්ච විද්‍යාව. අරූප රාග මානුද්දච්ච විද්‍යාව. අර කාම රාග පටිග වෙනුවට. එතකොට ඒකත් අවිද්‍යාපත්‍ය සංඛාරා. අන්න මේ යෝග දෙකම අවිද්‍යාපත්‍ය සංඛාරා වලින් මිදිලා නැහැ. එබැවින් අරමුණු රසය පිටිපස්සේ යන පුද්ගලයාට අරමුණ තුළ බැඳීමෙන් සසරට බැඳීම කියන එක සිද්ධ වෙනවා. ආස්වාදයෙන් ගැනීමෙන්. ඒක තේරුම් ගත්තේ නැතුව අරමුණු හංගල අරමුණු වෙන්නේ නැත සමාධියක් හදා ගන්න කියන පුද්ගලයා ඒ හදාගත්ත සමාධියට අහු වීමෙන් සසරට බැඳෙනවා. මේ නිසා මේ දෙකේම ජාති ජරා ව්‍යාධි ශෝක මරණ ඇරුණාම ඊට මෙහා ප්‍රතිඵලයක් හම්බෙන්නේ නැති හින්දා පෙන්වනවා අත්කලමතාන යෝගෝ දුක්ඛෝ කාමසුකල්ලිකාන යෝගෝ දුක්ඛෝ. සිද්ධාර්ථ කුමාරයෝ රම්මසුබ මාලිගාවල ඉඳලා ඒ පැත්ත හුඟක් විඳලා වරලා වනාන්තරයට ගිහින් ආලාර කාලාමලට එහා ගිය දුෂ්කර ප්‍රතිපදාවක් ගත කරලා ওই දෙකේම දුක තමයි තියෙන්නේ නැත්තම් අවිද්‍යාපත්‍ය සංඛාරා තිබෙන්නේ කියලා ඔය දෙකම අල්ලා ගැනීමක් බව දේශනා කළා. එහෙනම් අපට කාම අරමුණු අල්ලා නොගැනීම. ඔවුන්ට රූපී අරූපී ධානය අල්ලා නොගැනීම තියෙනවා නම් අල්ලා ගැනීමෙන් සසරට බැඳී අවසන් වේ ඒක අනුയോഗේ. අල්ලා නොගැනීමෙන් නොබැඳී අවසන් කළ හැකි මජ්ක්‍ධිම ප්‍රතිපදාව. එහෙමයි මජ්ක්‍ධිම ප්‍රතිපදා.
ගැඹුරට විග්‍රහ කරගන්න ඕන. එනිසා අර පාසල් යන කාලේ හොයි විභාගෙට ලියන කාලේ පාඩම් කරගත්ත අර්ථයෙන් බලන්නේ නැතුව ඕරම් භාග්‍ය සංයෝජනට බැඳෙන එක අත්කල මතන යෝගයේ වශයෙන් කාමසුකල්ලිකාන යෝගයේ වශයෙන් උත් අපට ඔබට නොතේරුණත් එදා සමාජයේ හෝ අදත් වනාන්තරගත වෙලා ධර්මයක් නැතුව ලෞකික ධ්‍යාන වඩා ගත්තා ඉන්නවා නම් නිවන කියලා හිතාගෙන ඒක අත්කලමතාන යෝගය වශයෙන් උත් තේරුම් ගන්න දෙකේදීම අල්ලා ගැනීම තියෙනවා. අනුයෝගෝ නැවත නැවතත් හොයනවා. දැන් ඔබ අන්තේ අනුපගම්ම. මෙහෙනම් ඉන්නේ මෙහෙ අරමුණ අල්ලා නොගැනීමෙන්. ධානයේ නම් ඉන්නේ ධානයේ අනිදුක්ඛාන වශයෙන් බැලීමෙන්. මධ්‍යම වෙනවා කියන්නේ ඒකයි. මධ්‍යමා ප්‍රතිපදාවේදී සසරට මැදෙන්නේ නැතුව අවසන් වෙන නිරෝධය අහු වෙනවා. අර වේ නිරෝධය නැහැ. ඒවා තිබෙන්නේ සසරට බැඳෙන්න හේතු ඉතුරුයි අවසන් වෙන ශේෂ අවශේෂ නිරෝධය. එන්න මේ කරුණු ධර්ම ශ්‍රවණයකට සාකච්ඡාවකට කල්පනාවකට තේරුම් ගන්න මේක සුන්දර දහමක් බුදු සමය කියන්නේ. ආවට ගියාට බණ පොතක් ඉස්කෝල පොතක් පාඩම් කරලා මලක් පහනක් පූජා කරලා එළවෙන්න පුළුවන් දෙයක් නෙමෙයි. ආස්වාදය කියන්නේ සතරට බැඳෙනවට. ඒ ජාති ජරා මරණ භෝග සංසාරේ යන්න වෙන එක තමයි ආදීනවය. එහෙනම් ඒකෙන් නිස්සරණය කියන්නේ ආස්වාදයෙන් විඳිනවට. එතකොට මේ අරමුණු රසය විඳින පුංචි සැපත වෙනුවට ඊට යටින් පවතිනා වූ අසීමිත සැනසීමක් හම්බ වෙනවා. ඒක මිනිස්සුන්ගේ ජීවිතය තුළ ලැබෙන්න ඕන දෙයක්. ඒක තමයි නිවුන සැනසෙන ජීවිතයක් කියලා කියන්නේ. අරවැය තියෙන ඇවිස්සෙන කලවල වෙන ජීවිතයක් පෘථග්ජනයාට. එතකොට බාහිර වස්තු වල නෙමෙයි තමන් මේ සැප විඳින්නේ හදාගත්ත අරමුණේ කෝව හදාගත්තත් ඒක සීනයක් නැත්තම් හිතාගත්ත දෙයක් කරනවම තියෙන දෙයක් නෙවෙයි. අපි කියන සිතුවිල්ල තල් මරනවා කියලා. මේ කරුණ මීට වඩා පැහැදිලි කරන්න තවත් විනාඩි 15ක් ගන්න අවශ්‍ය නැහැ. මං හිතන්නේ විනාඩි 45ක් කාලය ගත වුණා. ඇති. හිතලා බලන්න. ඒකයි ඇලී ගැටි අවසන් කරන එක දෙකම අනුയോഗ මමත්වෙන් ගැනීම පවතිනවා. සසරට බැඳෙනවා. නොබැඳෙන නම් ඇලී ගැටි අවසන් කරන්න නැතුව ඉන්න. ඇලී නොගැටි අවසන් කරන්න වෙනවා. තම තමන් ඉන්න ප්‍රතිපදාවක. මේ කරුණ වැටහෙනකොට ඔබට ඇඳුමක වුණත් ආර්ය පුද්ගලෙක් බවට පත් වෙන්න පුළුවන් වෙනවා. ආර්ය පුද්ගලයා මේ අතහරින මාර්ගය යනවා. තියෙන කාමයක් අතහරිනව නෙමෙයි කාමයේ ඉස්සතර බව දැනගෙන ඊට වඩා හොඳ සැනසීමක් සඳහා එහි මුලාව අතහරිනවා. එනිසා අපට තියෙන්න ඕන ඔය උගන්වන පදවල අතීතේ නෙමෙයි අපි තුල බලන්න පුළුවන් හැකියාවක්. එතකොට ඒ ගන්නේ ප්‍රඥාවන්තයන් සඳහා මේ බවනක ධර්මයේ කියලා කියන්නේ ඒක තමයි. පාවිච්චි කරපුවම අපි මේ ඇත්ත වශයෙන් දකින්නදී විශාල මුලාවක් වගේ තේරුණාම අතාරින්න පුළුවන් වෙන්නේ. මම කියනවානේ අපිට පුංචි කාලේ පෙවුන ඉර අපි වටේ රවුමක් ගහලා යනවා. ඒක ඇත්ත කියලා අපි හිතන් ඉන්නවා. දැන් හදන්නවා ඉර කොහෙවත් යන්නේ තියෙනවා අපි රවුමක් ගහනවා කියලා. අනගේ අපට සැපයි වගේ පේන දේ බුදුරුන්ට පේනවා අනන්ත ජාති ජරා ව්‍යාධි ශෝක මරගෙන දෙන්නව ඉවරයක් නැති වදයක් කියලා.
ඒ මිනිස් මනසම උදව් කරන ඊට වඩා උත්තරීතර සැලසීමකට පාර කපා ගන්න පුළුවන් බුද්ධෝත්පාදයක සදහම් හමු වුණාම. කාමසකල්ලිකාන යෝගීන් සදහම් හමු වෙලත් නැහැ, අතමතාර යෝගීන් සදහම් හමු වෙලක් නැහැ. සදහම් හමු වුණාමයි මැදුම් පිළිවෙලට යන්න පුළුවන් වෙන්නේ. සදහම් නිසරණින්. මේ කරුණ ඔබට වටහා ගන්නට ලැබේවායි කියන සුභාශිංසනය කරමින් මම අදට ඔබෙන් සමු ගන්නවා. දහම් මැස පෑදේවා.